හොඳයි යාළුවනේ එහෙමනම් සුබ දවසක් කියලා පිළිගන්නවා මගේ යාළුවෝ හැමෝම. ඉතින් ඉලෙක්ට්‍රොනික ගැලරිය වෙත මේ විදිහට පිළිගන්නවා හැමෝම. ඔන්න අලුතෙන් අද ගෙනලා තියෙන USB kit එක ගැන A to Z හැමදේම කියලා දෙනවා. මේකෙන් ව්‍යාපාරයක් වුණා ඩෙවලොප් කරගන්න පුළුවන් ආකාරය මම මේකේ අවසානයේත් එක්ම කියලා දෙනවා. ඉතින් මේ විදිහට USB එක යූස් කරලා වට පුළුවන් පෙන් ඩ්‍රයිව් එකක් ගහන්න. ඊට අමතරව chip reader chip adapter එකක් තියෙනවා chip එකක් ගහන්න. ඊට පස්සේ MP3 FM රේඩියෝ අන්න ඒ වගේ Bluetooth විශේෂම කාරණා තමයි මේක Bluetooth වලින් වැඩ කරන එකෙන් අපිට ගොඩක් කාර්ය ඉෂ්ට කරගන්න පුළුවන් මේ මොඩියුල් එක භාවිතා කරලා. ඉතින් මේකේ පිටිපස්සේ මේ විදිහට බැලුවොත් එහෙම බලන්න ප්‍රධාන ජැක් දෙකක් තියෙනවා. මේකේ මේ රතු පාටයි කළු පාටයි වයර් දෙකක් එන ජැක් දෙක තමයි කෙලින්ම 12 වෝල්ට් විදුලියට සම්බන්ධ කරන්න පුළුවන්. ගොඩ දෙනෙක් මේක රෙගියුලේටරයක් දාලා 5 වෝල්ට් වලට කනෙක්ට් කරලා භාවිතා කරන අවස්ථා තියෙනවා. නමුත් එහෙම ඕනේ නැහැ. කෙලින්ම 12 වෝල්ට් විදුලියට සම්බන්ධ කරන්න පුළුවන් මෙන්න මේ වයර් දෙක හරහා. මේක මේ අයින් කරලා දාපු එකක් මීයෝ කාලා ඒ හින්දායි මේ විදිහට තියෙන්නේ. මම කනෙක්ට් කරලා ගත්තේ. එතකොට ඔයාලට හොයාගන්න අමාරු වුණොත් මේකේ පිටිපස්සෙත් ගහලා තියෙන බලන්න මේ පැත්තේ කෙරවලේ ග්‍රවුන්ඩ් එක ඊට අමතරව VCC එක. ඒ කියන්නේ ධන පින් එක තමයි තියෙන්නේ. ඒකෙනුත් ඔයාලට මේකේ ධන ඍණ හොයාගන්න පුළුවන් මේ විදිහට ලේසියෙන්. අන්න ඒ වගේ මේකේ එහා පැත්තට ගියොත් එහෙම මේකේ මේ කහ පාටින් තියෙනවා ඇන්ටනා එක. ඒ කියන්නේ මං කිව්වනේ මේකේ FM රේඩියෝ එක තියෙනවා කියලා. ඒ හින්දා මේකට ඇන්ටනා එකක් මේ විදිහට දීලා තියෙනවා. ඊට අමතරව තමයි සවුන්ඩ් අවුට්පුට් තුන තමයි ඊළඟට තියෙන්නේ. ඔයා දන්නවා සාමාන්‍යයෙන් සවුන්ඩ් අවුට්පුට් එකක් ගත්තොත් ග්‍රවුන්ඩ් එකයි ලෙෆ්ට් එකයි රයිට් එකයි කියලා වර්ග දෙකක් තියෙනවා. මේකේ අර මොනෝ ස්ටීරියෝ කියන වර්ග දෙක අනුව තමයි මේක වෙනස් වෙන්නේ. මම ඉස්සරහ වීඩියෝ එකකින් කියලා දෙන්නම් මේ දෙකේ වෙනස. එහෙම අනුව මේ වයර් වලින් හොයාගන්න බැරුණොත් මේකෙත් පිටිපස්සේ ගහලා තියෙනවා ග්‍රවුන්ඩ් එක ඊට අමතරව ලෙෆ්ට් එක රයිට් එක ඒ ආකාරයට තමයි ඔයාලට කනෙක්ෂන් සම්බන්ධ කිරීම කරන්න වෙන්නේ. එතකොට මම මේක ඉස්සරහට කියන්නම් මේක ඇම්ප්ලිෆයර් එකට කියන්නේ මේක ඇම්ප් එකට සම්බන්ධ කරගන්නේ කොහොමද කියලා. එතකොට බලන්න යාළුවනේ මේකේ තියෙනවා USB kit එක ගත්තොත් මෙතන තියෙනවා ප්‍රධාන IC එක. ඒ කියන්නේ සම්පූර්ණ ප්‍රෝග්‍රෑමින් කරලා තියෙන IC එක තමයි මේ තියෙන්නේ. ඊට අමතරව ඊටත් මෙහා පැත්තට ගත්තොත් Bluetooth ඒරියා එක තියෙනවා. මේ ඇන්ටනා එකක් වගේ ඔයාලට පේන්න තියෙන මේ Bluetooth ඒරියා එක. ඒත් එක්කම තව පොඩ්ඩක් එහාට ගියොත් මෙතන තියෙනවා power supply ඒරියා එක. එතකොට මේකට 12 වෝල්ට් ඉන්පුට් කරන්න පුළුවන්. සමහර කට්ටිය කියනවා රෙගියුලේටර් IC එකක් භාවිත කරලා මේකට 12 වෝල්ට් දෙන්න ඕනි කියලා. නමුත් එහෙම නැහැ. මේකේ තියෙනවා 78.5 රෙගියුලේටර් IC එක මේ තියෙන්නේ. එතකොට මේකට වෝල්ට් 12 දුන්නත් ප්‍රශ්නයක් නැහැ. කෙලින්ම මෙයා අවුට්පුට් කරන්නේ වෝල්ට් 5යි. එතකොට ඔයාලට බය නැතුව 12 වෝල්ට් දෙන්න පුළුවන් මෙන්න මේ USB kit එකට. ඒ විදිහට තමයි මේකේ විස්තර කියන්න පුළුවන් වෙන්නේ. ඊට අමතරව මේකේ තියෙනවා මයික්‍රොෆෝන් එකක් සම්බන්ධ කරගන්න පුළුවන් මෙන්න මේ කොටසට. එතකොට කන්ඩෙන්සර් මයික් එකක් වඩ ඕන නම් මේක සම්බන්ධ කරන්න පුළුවන්. මේ ධන ඍණ ගහලා තියෙන්නේ. එතකොට මේ මයික් එකේ අවුට්පුට් ටික තමයි මෙන්න මේ විදිහට තියෙන්නේ. ඒකෙත් අර විදිහට ග්‍රවුන්ඩ් එකයි ඊට අමතරව left right කියලා තියෙනවා සවුන්ඩ්. එතකොට ඉස්සරහට අපි ගියොත් මේ විදිහට තමයි USB kit එක තියෙන්නේ. එතකොට මේකෙන් ඔයාලට ගොඩක් වැඩ කටයුතු කරගන්න පුළුවන්. මං කිව්වනේ ඇම්ප්ලිෆයර් එකට සම්බන්ධ කරගන්න පුළුවන්. ඊට අමතරව ඔයාලට පුළුවන් මං කලින් වීඩියෝ එකකදී කියලා දුන්නා PAM 84.3 කියන ඇම්ප්ලිෆයර් එක භාවිතා කරලා මේකට ඔයාලට හොඳ අවුට්පුට් සවුන්ඩ් එකක් ගන්න පුළුවන්. ක්වොලිටි සවුන්ඩ් එකක් ගන්න පුළුවන්. ඒ වීඩියෝත් මම ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාන්නම්. බලපු නැති කෙනෙක් ඉන්නවා නම් බලන්න ඒ වීඩියෝ එක. ඊට අමතරව ඔයාලට මේක ඇම්ප් එකට හයි කරගන්න පුළුවන්. ඊට අමතරව Bluetooth නැති රේඩියෝ එකකට හයි කරගන්න පුළුවන්. ඊට අමතරව ඔයා දැකලා ඇති දැන් අද වෙළඳ පොලේ ගොඩක්ම ව්‍යාපාර නිර්මාණ වෙලා තියෙනවා. පැය 24ම බණ යන තියෙනවා චෛත්‍ය තියෙනවා. ඒ වගේම බුදු කුටි තියෙනවා. අන්න ඒ වගේ දේවල් නිර්මාණයට මේක ලේසියෙන්ම ඔයාලට භාවිතා කරගන්න පුළුවන්. ඉතින් යාළුවනේ ගෙදරක අයින් කරලා දාලා තිබ්බ මේ විදිහට ඇම්ප් එකක් මට හම්බුණා. ඉතින් මේකේ මං කපාගත්තා USB kit එක සෙට් වෙන මෙන්න මේ වගේ කොටසක් ග්‍රයින්ඩරේ. එතකොට මේ විදිහට ගාන්ඩ් ෆිට වෙන විදිහට තමයි මේක කපාගත්තේ මං. ඊට අමතරව මේකේ තියෙනවා බලන්න මේ විදිහට ස්විච් එක තියෙනවා, බැලන්ස් තියෙනවා, බේස් තියෙනවා, ට්‍රිපල් තියෙනවා. ඊට අමතරව තියෙනවා වොලියුම් කන්ට්‍රෝල් එක. ඔන්න
කොටස් ටිකකින් තමයි සමන්විත වෙන්නේ මේ ඇම්ප්ලිෆයර් එක. වොට් 400 කියලා ගහලා තියෙනවා. එතකොට මේක මට හම්බ වෙද්දි මේක වැඩ කරන්නේ නැහැ. චෙක් කරලා බලද්දි මෙන්න මේ ට්‍රාන්ස්ෆෝමර් එක පිච්චිලා තිබ්බා. එතකොට මේ ට්‍රාන්ස්ෆෝමර් එක දැන් ගන්න ගියොත් ලොකු ගාණක් වෙන හින්දා මේකේ දීලා තියෙන ඔප්ෂන් එකක් බැටරියට ගහන්න පුළුවන්. ඒ කියන්නේ වෝල්ට් 12ට කෙලින්ම කනෙක්ට් කරන්න පුළුවන්. ඒ හින්දා මම ඒ වයර් දෙක පාවිච්චි කරලා මේ ඇම්ප් එක ගොඩ ගත්තා. ඉතින් ඒකට තමයි මේ USB kit එක හයි කරන හැටි මම කියලා දෙන්නේ. මං ගාව තියෙන මේ විදිහට ලැප්ටොප් එක චාර්ජරයක්. එතකොට මේක ඇම්පියර් 2ක චාර්ජරයක් තමයි මේ තියෙන්නේ. එතකොට මේකේ බලන්න ඔයා මේ ට්‍රාන්ස්ෆෝමර් එක ගත්තොත් 1.5 ඇම්පියර් 12 වෝල්ට් 2 කියලා ගහලා තියෙනවා. එතකොට මේක ඩුවල් සප්ලයි එක ඇම්පියර් 1.5ක. එතකොට මම මේ දෙන ඇඩැප්ටර් එක ඇම්පියර් දෙකක් තියෙන හින්දා වැඩේ කරගන්න පුළුවන් කිසිම ගැටලුවක් නැතුව. එතකොට මම මේක යූස් කරලා කොහොමද ඔයාලට USB kit එක හයි කරන්න කියලා දෙන්නම් සරලව. එතකොට බලන්න මේකේ තියෙනවා මෙන්න මෙතනදී මම power supply දීලා තියෙන cooling fan එකටත් එක්ක. මොකද මේ IC එක රත් වෙනවා. එතකොට කල්පෑත්ම අඩු වෙනවා දීර්ඝ කාලෙම. ඒ හින්දා manufacture දීලා නැහැ cooling fan එකක්. නමුත් මම මේ විදිහට cooling fan එකක් මේකට add කරනවා. එතකොට ආයු කාලය වැඩි වෙනවා මෙන්න මේ amp එකේ. එතකොට මම කියලා දෙන්නම් මේකෙන් USB kit එක කොහොමද high කරගන්නේ කියලා. එතකොට දැන් මම හඳුන්වලා දුන්න USB kit එක තමයි මේ තියෙන්නේ. එතකොට මේකේ දන්රේන අපි කෙලින්ම සම්බන්ධ කරන 12 volt විදුලියට ඊට අමතරව ඔඩියෝ වයර් ටික සම්බන්ධ කරන්නේ කොහොමද කියලා මම සරලව කියලා දෙන්නම් මේ වීඩියෝ එක ඉස්සරහට බලන්න. එතකොට USB kit එකේ ඔඩියෝ වයර් ටික සම්බන්ධ කරන විදිහ සරල මේ විදිහට කියලා දුන්නොත් මේ normal lamp එකේ එනවා left right කියලා මෙන්න මේ වගේ audio input දෙකක්. ඒ කියන්නේ normal lamp එකේ එන්නේ. එතකොට ඒ normal amp එකට සම්බන්ධ කරන්න තියෙන මෙන්න මේ වගේ jack එකක් ආධාරයෙන් තමයි audio input එක කරන්නේ. එතකොට අපිට ඒ port එක භාවිතා කරලා කෙලින්ම USB kit එකේ sound එක in කරගන්න පුළුවන් amp එකට. එතකොට මම කියලා දෙන්නම් කොහොමද ඒක කරන්න කියලා. එතකොට මේ විදිහට තමයි මේ jack දෙක normal විදියට input කරලා මේකට phone එකක් වුණත් කෙරවලින් සම්බන්ධ කරගන්න පුළුවන්. ඒ option එකත් මේකේ තියෙනවා. ඊට අමතරව Bluetooth එක අපි සම්බන්ධ කරන විදිය වීඩියෝ එකේ ඉස්සරහට බලමු. මෙන්න මේ විදිහට මෙන්න මේ වගේ තියෙනවනේ වයර් තුනක්. මම වයර් තුන ගැන වීඩියෝ එකේ මුලින්ම කියලා දුන්නා. එතකොට මේකේ තියෙන jack එකේ ආධාරයට ඒ වයර් තුන සම්බන්ධ කිරීම කරන්න ඕනේ. ඒ කියන්නේ ground එකට USB kit එකේ ground wire එකත් left එකට USB kit එකේ left එකත් right එකට right එකක් විදිහට මේ විදිහට සම්බන්ධ කරගත්තාන් පස්සේ වැඩේ ලේසියෙන් කරගන්න පුළුවන්. එතකොට මේ විදිහට power එක අපි දුන්නම් USB kit එකට බලන්න හොඳට වැඩ කරනවා මේකේ කිසිම අඩුපාඩුවක් නැතුව. amp එකේ ප්‍රධාන switch එක on off වෙද්දී USB kit එකයි fan එකත් on off වෙන්න ඕනේ. එහෙම නැති වුණොත් එහෙම plug එක ගහලා තිබ්බොත් මේක දිගටම වැඩ කරනවානේ. අන්න ඒ ගැටලුව මඟ හැරව ගන්න මම මේ මෙතනින් power එක ගන්නවා. ඒ කියන්නේ බලන්න මේ switch වෙන තැනින්. ඒ කියන්නේ amplifier එක switch වෙන තැනින් තමයි මෙන්න මේ power එක මම ගන්නෙ. ඉතින් ඔයාටත් තියෙන්නේ මොකක්ද amp එකේ? ඒක පොඩ්ඩක් අධ්‍යයන කරා නම් මේක හොයාගන්න පුළුවන් ලේසියෙන්ම. අපි මේකට power එක දීලා බලමු amp එක හරියාකාරව ක්‍රියාත්මක වෙනවද කියලා. ඉතින් බලන්න ඔයාලට දැක ගන්න පුළුවන් මේ cooling fan එකත් වැඩ කරනවා. දැන් amp එක on කරපු ගමන්. ඉතින් බලමු USB kit එකයි සියල්ල on වුණා මේ විදිහට. අපි Bluetooth on කරලා බලමු කොයි විදිහටද මේක කනෙක්ට් වෙන්නේ කියලා.